ආයිබෝවන් තෙරුවන් සරණයි සුබ දවසක් වෙන්නට කියලා හැමෝටම ප්‍රාර්ථනා කරන ගමන් අද විශේෂයෙන් මම බලාපොරොත්තු වෙනවා මගෙන් කීප දෙනෙක්ම අහලා තියෙනවා මේ බෞද්ධ කර්ම සංකල්පය පිළිබඳ පැහැදිලි කිරීමක් කරන්න දේශනාවක් කරා නම් හොඳයි කියලා. ඉතින් ගොඩක් වෙලාවට අද ගොඩාක් දෙනෙක් කතා කරන ගොඩක් අය අතරේ ජනප්‍රිය වෙච්ච සංකල්පයක් නෙමේ කර්ම සංකල්පය. ඉතින් මේ පිළිබඳව අදහසක් ප්‍රකාශ කරනවා නම් මෙහෙමයි. ලොව පහළ වූ ගොඩක් දර්ශන තිබුණා. ඒ දර්ශන අතර බෞද්ධ දර්ශනයට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. ඒ බෞද්ධ දර්ශනය මේ ලොව පහළ වෙනකොට තව අපි දන්න විදිහට ආගම් 62ක් තිබුණා කියලානේ සඳහන් වෙන්නේ පතපොතේ. එතකොට මේ ආගම්වල ඒ ඉගැන්වීම් තිබුණා. ඒවා සමහර දේවල් බුදුහාමුදුරුවෝ පිළිගත් අවස්ථාවලුත් තිබුණා. ඒ වගේම නැති අවස්ථාවලුත් තිබුණා. ඒකේ කොහොම වුණත් මේ සඳහා එළඹුණු හේතු සාධක අතර වැදගත් වෙන්නේ ලෝක පිළිබඳවත් සත්‍ය පිළිබඳවත් ලෞකික හා ලෝකෝත්තර වශයෙන් මේ දේශනාවන්ගේ වැදගත්කම වෙන්නේ අන්‍ය දාර්ශනිකයින් ඉදිරිපත් කළ කරුණු බුදුදහම සමග නොගැලපීම ඒ වගේම ಭಾರತೀಯ ප්‍රාග් බෞද්ධ යුගයේ සිට පැවතා දර්ශනයන් මිත්‍යා දර්ශනයන් බව පසක්වන්නට වූයේ බෞද්ධ දර්ශනය ಭಾರತයේ පුරා සිසුවීමක් සමග. මොකද බෞද්ධ දර්ශනය කියලා කියන්නේ මේක ආගමක් නෙමෙයි. අපේ මිනිස්සු ගොඩාක් වෙලාවට හිතාගෙන ඉන්නවා මේ ආගමක් කියලා. බුදුදහම. මේක ආගමක් නෙමෙයි. ආගම් කියන ඒවා අදහන දේවල්නේ. මොකද අදහන්නේ අපි දෙවියෝ. බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ දෙවියෙක් නෙමෙයි. එතකොට මේක තියෙන දර්ශනයක් අපි දකින්න ඕනේ. අපි දකින විදිහ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පළවෙනියටම කියලා තියෙන සම්මා දිට්ඨි. යහපත් දැකීම හොඳ විදිහට දකින්න කියලා. එතකොට අපි මේක බෞද්ධ දර්ශනයක්. ඉතින් මේ දර්ශනය සමග අනිත් සියලුම පහළ වෙලා තිබිච්ච විවිධ ඉදිරිපත් කිරීම්, විවිධ ශාස්ත්‍රවරු, විවිධ හැඳින්වීම් මේවා ඔක්කොම යටපත් වෙන්න පටන් ගන්නවා. ඒගොල්ලෝ බුදුහාමුදුරන්ට වෛර කළා. ඉතින් ගෞතම බුදුරජාන් වහන්සේ විසින් අවබෝධ කරගන්න තියදුණු ධර්ම මීට පෙර ලෝක පැවති සනාතන වූ ධර්මයමයි. ඒ කියන්නේ පෙර බුදුරන් වහන්සේලා දේශනා කරපු ඒ දර්ශනයම තමයි අප ගෞතම බුදුන් වහන්සේ පවා දේශනා කරලා තියෙන්නේ. ඒක වැරදිට වටහා ගන්න එපා. ඉතින් කෙසේ නමුත් කාලයාගේ වැලිතලාවෙන් බැලලී ගිය ඒ ධර්මස්කන්ධය නැවත සුපුෂ්පිත කරලා ගෞතම සම්බුද්ධ හිමියන්ගේ පහළවීමක් සමග තමයි මේක නැවත ඉස්මතු වෙලා එන්නට පටන් ගත්තේ. ඉතින් මෙතුවක්කල් ජීවත් වූ ಭಾರತೀಯ ජනතාව තුළ එවකට වූ ධර්ම කුසලතාව වර්ධනය කරනු වස් බුදුරජාණන් වහන්සේට මහත් පරිශ්‍රමයක් දරන්න සිද්ධ වුණා. මොකද ඒ වෙනකොට තිබුණේ මහා මිත්‍යා දෘෂ්ටික අපේ ආගමත් එක්ක සසඳා බලන විට ප්‍රාණඝාතයට අනුබල දීපු ඒ වගේම තැලීම් පොඩිවීම් මේ වගේ දේවල් වලට අනුබල දීලා තිබිච්ච ආගම් මොන තරම්ද? කාන්තාවකට සම්පූර්ණයෙන්ම වරප්‍රසාද අහිමි කරලා තිබිච්ච කාලවකවානුවක් තිබුණා. ඉතින් ඒ කාලෙක තමයි අප ගෞතම බුදුන් වහන්සේ මේ පහළ වෙලා මේ බෞද්ධ දර්ශනය කියන මේක ඉදිරිපත් කරන්නේ. ඉතින් කෙසේ වුණත් එවන් ආගමික සමාජ පසුතලයක බිහි වූ නව්‍ය දර්ශන අතර බෞද්ධ දර්ශනයට හිමිවන්නේ ප්‍රධාන තැන. ඉතින් එහෙම ගත්තාම පෙර පහළ වූ සම්බුදු හිමියන්ගේ දර්ශනයම සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ විසින් අවබෝධ කරගෙන ලෝක දේශනා කරන්නට උන්වහන්සේ උත්සුක වුණේ මේ ලෝක සත්‍යය සිටින මේකේ ගැහැට දැකලා. ඉතින් මේකේ මුදවන්න තුනේ බුදු කෙනෙක් පහළ වෙලා මේ සාංශාරික සත්වයාට මේවා දේශනා කළේ මේ සසරින් ඈතර කරවන්න. දවසක් බුදුරජාණන් වහන්සේ ළඟට එක් භික්ෂුන් වහන්සේ නමක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියනවා භාග්‍යවතුන් වහන්සේ සමහර මිනිසුන් මන්ද බුද්ධිකයි. සමහර මිනිස්සු ඉතාම ප්‍රඥාවන්තයි. ඇතමෙක් ඉන්නවා කළුයි. ඇතමෙක් ඉන්නවා සුදුයි. ඒ වගේම කෙනෙක් උසයි කෙනෙක් මිටි. කෙනෙක් අල්පායුෂ්ක වෙනකොට තව කෙනෙක් දීර්ඝායුෂ්ක වෙනවා. ඒ වගේම තමයි කෙනෙක් භවභෝග සම්පත් ඕනකටත් වඩා ලබනකොට තව කෙනෙක් ආයාසයෙන් ඒ කියන්නේ ගොඩක් මහන්සි වෙලා උපයන්න උත්සාහ කරන ඒ සම්පත් ලැබෙන්නේ නැහැ.
එතකොට මේ විවිධ ප්‍රතිලාභයන් ලැබෙන්න සහ නොලැබෙන්න හේතුව මොකක්ද? ඒ වෙලාවේ තමයි බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ මහණෙනි බුදුදහම කියලා කියන්නේ බෞද්ධ දර්ශනය කියලා කියන්නේ මේක හේතුඵල දහමක්. එතකොට මේ හේතුඵල දහම ගත්තාන් පස්සේ අපට සිදුවන දේවල් අපි වටා සිදුවන දකින්න ලැබෙන දේවල් ගොඩාක් ඒවා මේ කර්මය නිසා මිනිස්සුන්ට සිද්ධ වෙන දේවල් කියලා සඳහන් වෙනවා. එතකොට හොඳට මතක තියාගන්නට ඕනි මේ කර්මය ගොඩාක් වෙලාවට අපි අතීතයේ සසර ගමනේ සිදු කරගත්ත කර්මයන් මේ සඳහා උපකාර වෙන බව. එතකොට කර්මය ගත්තාම බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන ප්‍රශ්නය යොමු කරපු වික්ෂුන් වහන්සේට මහණෙනි චේතනාහම් භික්කවේ කම්මං වදාමි චේතයිත්වා කම්මං කරෝමි කායේන වාචාය මනසාය. එතකොට ඒ කියන්නේ චේතනාවම කර්මයේ හැටියට මහණෙනි මම දේශනා කරමි. මොකද සිතින් සිතා කයින් වචනයෙන් මනසෙන් සිදු කරන ක්‍රියාවන් තමයි කර්මයක් බවට පත් වෙන්නේ. මොකද අපිට සිදුවෙන ක්‍රියාවන් තියෙනවා ඒ වගේම සිදු කරන ක්‍රියාවන් තියෙනවා. ඉබේ සිදුවෙන දේවල් කර්මයේ හැටියට ගන්න බෑ. මොකද සිතුවිල්ලක් එතන අපිට නෑනේ කිසිසේත්. හොඳ හෝ නරක වෙන්න. අපිට සිතුවිල්ලක් ඒ වෙලාවේ නෑ. ඉතින් ඒ නිසා අපිට ඒක කර්මයේ හැටියට සිදුවෙන දේවල් ගන්න බෑ. උදාහරණයක් හැටියට කිව්වොත් එහෙම අපි ගමන් කරන විට අපිට ඇසට නොපෙනෙන කුරා කූඹුවන් පෑගිලා මේ යනවා. නමුත් අපේ සිතේ සිතුවිල්ලක් තිබුණේ නෑනේ මම මේ ඇවිදින වෙලාවේ අපිට මේ සත්තු පෑගිලා මට මේ සත්තු පෑගිලා මැරෙන්න ඕනේ කියන අදහස තිබුණාද? නැහැ. එහෙම නැත්නම් අනිත් පැත්තට හොඳ පැත්තට ගත්තොත් එහෙම මම මේ ඇවිදිනකොට පෑගිලා සතෙක් යහපත් වෙන්නට ඕනේ කියලා. මේ හොඳ හෝ නරක දෙකෙන් එකක්වත් තිබුණාද අපි ළඟ? නැහැ. කිසිම සිතුවිල්ලක් තිබුණේ නැහැ. එහෙනම් එතන චේතනාව නැති අවස්ථාවක්. ඒතකොට එතන අපේ සිතුවිල්ලට ප්‍රාණයක් දෙන්න කෙනෙක් නැහැ. ඒ කියන්නේ ක්‍රියාවට ප්‍රාණයක් දෙන්න කෙනෙක් නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න ඕනේ මේ සිත මුල් වෙන්න ඕනේ සෑම ක්‍රියාවකටම. මේ ක්‍රියාව ගත්තාම හොඳ නරක කියන දෙකක් තියෙනවා. අපි කියන්නේ පින් කර්ම සහ පාප කර්ම කියලා. කුසල කර්ම අකුසල කර්ම පින් කර්ම පාප කර්ම. ඉතින් මේ විදිහට තියෙන කර්මය කියන්නේ ක්‍රියාව. එතකොට මේ ක්‍රියාව දෙවිධයක්. එහෙනම් හොඳට ඔබට පැහැදිලි වෙනවා මේ කර්මය වෙන්න හොඳ හෝ නරක වෙන්න අපේ ප්‍රාණවත් සිතුවිල්ලක් තිබිය යුතු වෙනවාමයි. චේතනාහම් භික්කවේ කම්මං මහණෙනි චේතනාව සිතුවිල්ලක් තිබිය යුතුමයි කියන එක. එතකොට මේ ක්‍රියාව අපි කියනවා දැන් හොඳ සිතුවිල්ලකින් යම් දෙයක් සිද්ධ කරාම ඒක අපිට යහපත් දෙයක් සඳහා තමයි උපකාර වෙන්නේ. අපිට සැපයක් පිණිස මේක හේතු වෙනවා. ඒ වගේම තමයි දූෂිත වූ සිතකින් අපි යමක් සිද්ධ කරොත් මේක දුක් විපාක පිණිස පවතිනවා. ඒ කියන්නේ අපිට දුක හේතු වෙනවා. ඒ කියන්නේ පාප කර්මයක්. ඉතින් මේක වටහා ගත යුතු වෙනවා මැනවින්. ඒ නිසා මේක වර්ධවා තේරුම් අරගෙන මිනිස්සු සමහරලාට අපි දකිනවා විවිධ වැරදි වලට පෙළඹිලා මේ වැරදි මාර්ගයක ගමන් කරනවා. මේක අල්ලගන්න එපා වැරදි තැන් වලින්. වැරදි විදිහට මේක ග්‍රහණය කරගන්න එපා. ඉතින් එතකොට බුදුහාමුදුරුවෝ බෞද්ධයාගේ අත්පොත වන ධම්මපදයේදීම පැහැදිලි කරලා තියෙනවා මනෝ පුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝමය මනසාචේ පදුට්ටේන බාසතිවා කරෝති තතෝනං දුක්ඛමන් වේති චක්කන්නව හතෝ පදා. ඉතින් මේකේ ગાථා දෙකක් තියෙනවා. මනෝ පුබ්බංගමා ධම්මා මනස පූර්වාංගම වී. කියන්නේ මනස පෙරටු කොටගත්. මනෝසෙට්ටා මනෝමය මනසම ශ්‍රේෂ්ඨ කොටගත් මුල් කොටගත්. මනසාචේ පදුට්ටේන කියලා කියන්නේ මේ දූෂිත වූ සිටි, කිලිටි වූ සිටි, පාපකාරී අදහස් තියෙන සිතකින් වාසතිවා මොනවා හරි කියනවා නම් අපි කියන දේවල් තියෙනවා වචනේ කරෝතිවා කරනවා යමක් කියයිද කරයිද තතෝනම් දුක්ඛමයි අන්න ඒක දුක පිණිස හේතුනයි පදුට්ටේන චිත්තේ ඒ සිත කරන්නේ දූෂිත වූ සිතකින් නිසා දුක්ඛමන් වේති අන්න ඒක දුක පිණිස හේතු වෙනවා. හරියට මොකක් වගේද කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන අපේ සංසාර ගමනේ අපි පසුපස එන්නේ ගුණා පසුපස යන කරත්තරෝ දේවල්. ගුණාට කවදාවත් මේ කරත්තරෝදේ කැරකෙනකම් එයාට සැපයක් තියනවද? නෑ. මේ කරත්තරෝදය තමා පසුපස කැරකි එනකම් බරක් අදින්න ඕනේ. ඒ වගේ තමයි මේ කර්මය කියලා කියන්නේ අපිට අපි කරගත්ත දූෂිත සිතකින් සිදු කරගත්ත අකුසල කර්මයක් නම් මේක අපි පසුපස දුක් දිදී එනවා මිස මේකේ ඇති සැපයක් නෑ. චක්කන්න වාතෝ බදා.
ඒකෙම අනිත් පැත්ත කියනවා මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝමය මේ මනස පූර්වාංගම වීමෙන් මනස මුල් වීමෙන් මනස ශ්‍රේෂ්ඨත්වයේ තබා ගනිමින් මනසාචේ පසන්නේන කියලා කියන්නේ පැහැදුණු පිරිසිදු යහපත් සිතකින් වාසතිවා කරෝතිවා යමක් කියයි නම් කරයි නම් තතෝනම් අන්න ඒක සුකමන්විති සැපේ පිණිස හේතු වෙනවා. එතකොට සැපේ පිණිස හේතු වෙනවයි කියලා කියන්නේ සැපේ කියන්නේ අපි කවුරුත් කැමති එකක් නේ. එතකොට මේ සැපය අපි පසුපස එන්නේ කොහොමද? සෙවණැල්ල වගේ. ඔබට කවදාවත් සෙවණැල්ල බරක්ද? ඔබට සෙවණැල්ල බරක්ද? සෙවණැල්ල බර නැහැ. අන්න ඒ වගේ තමයි අපි කරගන්න මේ හොඳ ක්‍රියා සෙවණැල්ල අපි පසුපස එනවා වගේ තමයි අපි අත්හරින්නත් නොහරිනවා වගේ තමයි අපිට බරක් නැතුව සැප විපාක ඒ කියන්නේ සැපයන් උදා කරමින් අපි පසුපස මේ සසර ගමනේ එක ෂේ වෙලා යනකම්ම ගමන් කරනවා. දැන් ඔබට පැහැදිලිනේ. එතකොට මේ සිතුවිල්ල කියන දේ සිතලා අපි කරන කියන මේ ක්‍රියාවන් නිසා තමයි අපිට මේ යහපත අයහපත කියන මේ දෙකම සිද්ධ වෙන්නේ. ඒ නිසා හොඳට මම අවවාදයක් දෙනවා මේකෙදී ගොඩාක් වෙලාවට මේ ඔබ සාමාන්‍ය විදිහට ක්‍රියා කරන අවස්ථාවේ ඕනට වඩා දේවල් පිළිබඳ හිතන්න යන්න එපා. හේතුව ඒකින් අපිට අකුසල් සිද්ධ වෙන්න පුළුවන්, පව් සිද්ධ වෙන්න පුළුවන්. හිතලා කරන්න දේවල් තියෙනවා. අපි භාවනාව වගේ දේවල් අපි බොහොම සිත සමාධිමත් කරගෙන සිද්ධ කරන භාවනාවන්නේ. ඒකට එහෙම තියෙනවා. ඒතකොට මේ ධම්මපදයේ සඳහන් වෙන මේ ගාථා දෙකෙන් අපිට මනවින් මේ කර්මයට මොකද්ද බලපාන්නේ කොහොමද කර්මය සිද්ධ වෙන්නේ කියන එක ඉතා මනවින් පැහැදිලි කරනවා. එතකොට මේ කර්මයන් සිද්ධ කරගත්තාම තව දෙයක් කියන්නට ඕනි විශේෂයෙන්ම මේ කය සහ මනස කියන මේ ඔක්කොම මේකට ඇතුළත් වෙන්නට ඕනි මේ කර්මයක් සිද්ධ වෙන්නට නම්. එහෙම නැතු කය විතරක් තිබිලා සිතුවිල්ලක් නැතුව කර්මයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ හරසුන් ක්‍රියාවක් සිද්ධ වුණා පමණයි. ඒකේ අපිට දුක හෝ සැප කියන ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපි සිතින් සිතලා යම් දෙයක් සිද්ධ කරනවා නම් අන්න ඒක හොඳ හෝ නරකද කියන මේ කර්ම විනිශ්චය සිද්ධ වෙලා ඒක හොඳ ගොඩට වැටුනොත් අපිට යහපත් දේ සිද්ධ වේවි. ඒක නරක කියන ගොඩට වැටුනොත් අපිට අයහපත් දේ සිද්ධ වෙවි. ඒක තමයි අපි සරලවම තේරුම් ගත යුත්තේ. එතකොට චේතනා හම්බික්ක වේ කම්මං වදාමි. මේ සිතුවිල්ලම තමයි සිතින් සිතා කරන ක්‍රියාවන් හොඳ හෝ නරක කියන මේ කොටස් දෙකට අයිති වෙනවා. එතකොට දූෂිත වූ සිතකින් ඒ වගේම කිලිටි වූ සිතකින් යම් දේවල් අපි සිද්ධ කරනවා නම් අන්න ඒක අපිට දුක් පිණිස හේතු වෙනවා. ඒවා අපි කියනවා පාප කර්ම කියලා, අකුසල කර්ම කියලා. ඒ වගේම පසන්නේන පැහැදුණු සිතකින් අපි යහපත් සිතකින් යම් ක්‍රියාවන් සිද්ධ කරනවා නම් යහපත් සිතුවිලි මුල් කරගෙන ඒක අපි කියනවා කුසල ක්‍රියා කියලා. ඒවා පින් කර්ම. ඒවා අපිට සංසාරේ සැප පිණිස හේතු වෙනවා. ඒ නිසා ඔබ බුද්ධිමත්ව ඔබේ ප්‍රඥාවට ඒ වගේම බුද්ධියට පදනම්ව මේවා කොහොම හොඳින් තේරුම් අරගෙන අපිට වෙනවා මේ පින්පව් කියන මේ දෙකේදී මොනවද අපිට යන්දී දුක්ගෙන දෙන්නේ මේ සසර ගමනේ මොනවද මේකි බර වගේම මොනවද බර නැත්තේ සැපේ පිණිස හේතු වෙන්නේ මේ දෙක බොහොම හොඳින් තේරුම් අරගෙන ඔබට කුසල්ම පින්දහම්ම සිද්ධ කරගන්න නිවනට මහා උපකාරයක් වෙන දෙයක් තමයි මේ කර්මය කියන දේ. ඉතින් ඔබට කර්මය සම්බන්ධයෙන් තව දැනගත යුතු මොනවා හරි තියෙනවා නම් මට ඉක්මනින් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මේ සඳහම් සෙවන සඳහන් සෙවන මේ අපේ නාලිකාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ග්‍රහණය කරලා නැත්නම් ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් කරලා තවත් මේ වගේ වටින ඔබට දහම් ගැටලු ඇතනම් මේ වගේ ඒ ගැටලු වලට මනමින් පිළිතුරක් ලබා ගන්න අපිට පණිවිඩයක් තියන්න අපි ඔබට ඒ සියලු ගැටලු ධර්මානුකූලව විසඳලා දෙන්න කිසිදු දර්ශනයකට පදනම් නොවි බෞද්ධ දර්ශනයටම පදනම් වී මේ සත්‍ය දෙය ඕනෑම ජාති ආගම් කුල භේද නොසලකා මේක අපිට වැදගත් වෙනවා. ඒ නිසා ඔබට අවශ්‍ය කරන තවත්
දහම් කරුණු දැනගන්නට අපි එම කරුණු ඔබට එන ප්‍රශ්න යොමු කර පමණින්ම ඉක්මනින්ම ඒ සැනින් ඔබට ලැබෙන්න අපේ channelය හා සම්බන්ධ වෙලා කටයුතු සිද්ධ කරන මෙන් කාරුණිකව ඉල්ලන ගමන් අදට මේ පැනයට පිළිතුරු ලබා දීම මෙතකින් නිමාවටපත් කරනවා. ඔබ හැමෝටම නිර්වාණ ගාමී මාර්ගයක් බවට මේ කෙටි උපදේශය හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඔබට නිවන් දකින්නටම මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි නියැලෙන ඔබ හැමෝටම තෙරුවන් සරණයි. දලදා සමිඳු පීඨයි.